මිත්‍රවරුනි අද මම ෂෙයා කරන්න යන්න ඕගොල්ලොන් එක්ක මට ලැබිච්ච මෙසේජ් එකක්. මට WhatsApp මෙසේජ් පණිවිඩයක් කරලා තිබ්බා එක්තරා තරුණයෙක්. එයා මට දාලා තිබ්බා මෙහෙම. Sir Roshan, I bought 1 million shares at 480. ගිය පාර BIL 50ට shares 13ක් අරන් හිර වෙලා හිටියේ. ඉතින් මෙයා හිතන්නේ 1 million shares අරගෙන තිබ්බා 480 ගානේ 480 ගානේ Browns investment කියන සමාගමේ. ඊට පස්සේ ගිය පාර BIL එයා මම දැන් 50000 කරන් තිබ්බ 13 ගානේ. මට මතකයි මේ මල්ලි මට කතා කරලා තිබ්බා කීප වතාවක් හිර වෙලා තිබ්බ කියලා shares. එතකොට මම කතා කළ දෙයක් තිබ්බ කීප දෙයක් තමයි value investing කියන concept එක. එතකොට ලොකු bottom එකක් આવොත් discount එකක් තිබ්බොත් බලන්න. හැබැයි බලමු දැන් මොකක්ද එයා කරගෙන තියෙන්නේ කියලා. 1 million I bought already at 2.5 million profit. මම කියන්නේ දැන් 1 million shares එයා buy කළා. එයාට 2.5 million profit එකක් already තියෙනවා කියලා එයා කියන්නේ. bottom එකෙන් ගත්තට and guidance වලට බොහොම ස්තුතියි sir කියලා එයා දාලා තිබ්බා. ඉතින් මේ වගේ messages මට ගොඩක් එනවා. ඉතින් මට හිතුණා අපේ mastermind team එක කිව්වා මේක අපි කට්ටියට කියමු value investing concept එක. එයා අහනවා මම මේක විකුණන්නද? ඉතින් මේ විකුණන්නද කියලා මම වීඩියෝ එක අන්තිමට කියන්න මොකද්ද කරන්න ඕනි කියලා. හැබැයි මගේ හිතන විදිහට මෙයා මට එක දවසක් කතා කරා. එතකොට මෙයාගේ ප්‍රශ්නයක් තිබ්බා 50000 shares අරගෙන මෙයා හුඟක් හිර වෙලා හිටියේ. මේක මම හිතන්නේ මාස 8කට කලින්. ඊට පස්සේ එයාට මම කිව්වා කැපිටල් එකක් හදාගන්න. කැපිටල් එකක් හදලා වැඩේ පටන් ගන්න කියලා. එතකොට ඇවරේජ් කරන්න පටන් ගන්න කියලා. ඊට පස්සේ මෙයා ඔන්ලයින් ගොඩක් ඩොලර්ස් හොයන මාර්ග වලට පෙළඹුණා. ඉතින් which is very good. right මම හිතන්නේ අපේ wealth management course 1 එකේ සම්බන්ධ වෙච්ච මල්ලි කෙනෙක් තරුණෙක්. ඉතින් ඒක හුඟක් වැදගත් වෙනවා. සමහර වීඩියෝස් ඉස්සරහා වීඩියෝස් වල අපි ආව ඉන්ටර්වයුව කරයි. එයාගේ තමයි මේ සක්සස් ස්ටෝරි එක තියෙන්නේ. දැන් අපි බලන්න ඕනේ මම මෙයාට කතා කරාම කිව්වේ හරි BIL එකේ net assets per share තියෙනවා 7කට වඩා වැඩියෙන් trade වුණොත් 5ට වඩා අඩුවෙන් it's a very good discount. එතකොට P ratio එක market P ratio එක 5යි මේ stock P එක P 5ට වඩා අඩුයි. ඒ නිසා හොඳ discount එකකට අපිට අරගන්න පුළුවන්. net assets per share P ratio වලට අමතරව තව හේතු කාරණා දෙකක් තියෙනවා. ඊටමත් වේගයෙන් මේ serious share එක වැඩි වෙන්න. ඉතින් හේතු කාරණා දෙක අපි ඉදිරියේදී ඔයගොල්ලෝ එක්ක share කරන්නම්. හැබැයි සමහර YouTube වලින් දාන්න බැරි වෙයි. මොකද සමහර ආයතන බලන් ඉන්නවා අපි මොකද කරන්න කියලා. නිතරම warning letters අපිට දාගන්න අවශ්‍ය නැහැ. ඒ නිසා අපි පරිස්සමෙන් වැඩේ කරනවා. ඔයගොල්ලන්ට එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඊට අමතරව මම අහපු දෙයක් තමයි අයියෝ මේක 13ට ගත්තේ. 13 ගද්දි මොකක් හරි valuation එකක් තියෙන අපේ හැබැයි ඒතර interest rates ගොඩක් අඩුයි. 6යි 8යි ඒ වගේ range එකේ. දැන් interest rates 30යි. එතකොට automatic discount වෙනවා. interest rates automatically අනිත් පැත්තට හැරෙන්න පටන් ගත්තාන් පස්සේ back again මේ වගේ stocks වල attraction තියෙනවා. ඒත් bounce back එක අල්ල ගන්නත් මම මේ මල්ලිට කියපු දෙයක් තමයි 5ට අඩුවෙන් ආවොත්. ඉතින් එයා මට call කර අහන්නේ ගන්නද කියලා එයා 480 වලින් එයා තනියම purchase කළා. ඉතින් congratulations මේ මල්ලිගේ නම විකුම්. මම හැබැයි නම එක blur කරන්න කිව්වා mastermind team එකට. ප්‍රශ්න ඇති වෙයි කියලා. ඉතින් මට වැඩි disclose කරන්න බෑ. ඉතින් ඉදිරියේදී මේ විකුම් මල්ලිගේ වීඩියෝ එකක් අරගෙන අපි ඉක්මනින්ම එන්න බලාපොරොත්තු වෙනවා. ඔබ සියලු දෙනාටම සුබ පතමින් මන් දෙන පණිවිඩය තමයි ස්ටොක් මාකට් එකේ ඔක්කොම සල්ලි දාන්න යන්න එපා. 100 අඩු කිරීම තමන්ගේ වයස ඒ ප්‍රතිශතය තමයි ස්ටොක් මාකට් එකේ දාන්නේ. ඊට 80ක් fundamentally strong stocks වෙන්න ඕනේ. market PE net assets per share අනිත් වගේ ratios බලලා. ඉතින් ඔබ සියලු දෙනා සුබ පතමින් ඔයගොල්ලන්ගේ success story එකක් තියෙනවා නම් මේ වීඩියෝ එක පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඉතින් මේ අහලා තිබ්බා මේ shares විකුණන්නද නැද්ද කියලා. ඉතින් ඒ උත්තරේ මම මේ YouTube channel එකෙන් දුන්නොත් මටත් ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒ නිසා මම විකුම් මල්ලිට private message එකක් දානවා. ඕගොල්ලන්ටත් ඒ වගේ සම්බන්ධ වෙන්න පුළුවන් මේ වගේ දේවල් වලින් අපේ mastermind videos වලට like කරලා subscribe කරලා bell notification එකත් on කරලා දෙගිඩම නැගින්න සිටිනවා. ඔබ සියලු දෙනාටම ජය වේවා.